අපි කලින් වීඩියෝ එකේදී බැලුවා LDR එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. අපිට මේ වීඩියෝ එක නැවත වාරයක් බලන්න පුළුවන් දකුණු පැත්තේ උඩ තියෙන බටන් එක ක්ලික් කරලා. හරි. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ LDR එකක් භාවිතයෙන් automatic light system එකක් Tinkercad භාවිත කරලා simulate කරගන්නේ කොහොමද කියලා. හරි. අපි මුලින්ම බලමු automatic light system එකක් කියන්නේ මොකක්ද කියලා. automatic light system එකක් කියන්නේ LDR එක අවට පවතින ආලෝකයේ තීව්‍රතාව අනුව ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වන ආලෝක පද්ධතියක්. ඒකෙදි අවට ආලෝක තීව්‍රතාවය අඩු වූ විට ස්වයංක්‍රීයව විදුලි බල්බ ක්‍රියාත්මක වීමත් අවට ආලෝක තීව්‍රතාවය වැඩි වූ විට ස්වයංක්‍රීයව විදුලි බල්බ අක්‍රිය වීමත් සිදු වෙනවා. හරි. අපි මේ සර්කිට් එක සිමියුලේට් කරලා බලමු. ඒකට අපිට මෙන්න මේ පාර්ට්ස් ටික අවශ්‍ය වෙනවා. මම මුලින්ම Arduino board එක ගන්නවා. ඊළඟට LDR එක ගන්න ඕනේ. Tinkercad වල මේ LDR එක තියෙන්නේ photo resistor කියලා. හරි. ඊළඟට මම relay එකයි power supply එකයි bulb එකයි ගන්නවා. හරි. අපි මේ parts ටික Arduino board එකට connect කරගමු. මම මුලින්ම LDR එක board එකට connect කරගන්නවා. LDR එකේ terminal 1 pin එක Arduino board එකේ 5 volt pin එකට connect කරගන්න ඕනේ. ඊළඟට terminal 2 pin එක Arduino board එකේ තියෙන analog input pin එකට connect කරගන්න ඕනේ. මම ඒක ඒ 1 pin එකට connect කරගන්නවා. ඊට පස්සේ මේ terminal 2 pin එක 1 kilo ohm resistor එකක් හරහා ground කරගන්නත් ඕනේ. හරි. ඊළඟට power supply එකේ positive pin එක relay එකේ terminal 1 pin එකට connect කරගෙන relay එකේ terminal 6 pin එක bulb එකේ terminal 1 pin එකට connect කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ power supply එකේ negative pin එක bulb එකේ terminal 2 pin එකට connect කරගන්න ඕනේ. ඊළඟට අපි relay එක board එකට connect කරගමු. board එකේ 10 වෙනි pin එක මම relay එකේ terminal 8 pin එකටත් board එකේ ground pin එක relay එකේ terminal 5 pin එකටත් connect කරගන්නවා. අපි පහුගිය වීඩියෝස් වල මේ හැම පාර්ට් එකක් ගැනම සවිස්තරාත්මකව කතා කරා. description එකට ගිහින් ඒ වීඩියෝස් ටික නැවත වාරයක් බලන්න පුළුවන්. හරි. අපි සර්කිට් එක හදාගෙන ඉවරයි. දැන් අපි මේකට අවශ්‍ය කෝඩ් එක ලියාගමු. මුලින්ම අපි ගත්ත pins ටික define කරගමු. මම LDR එක A1 pin එකටත් relay එක සම්බන්ධ කරගත්ත pin එක bulb කියලා define කරගන්නවා. හරි. ඊළඟට void setup එක හදාගමු. LDR pin එක input එකක් විදිහටත් bulb pin එක output එකක් විදිහටත් මම නම් කරගන්නවා. අපිට serial monitor එකත් අවශ්‍ය නිසා serial monitor එකේ bit rate එකත් 9600යි කියලා මම දාගන්නවා. හරි. ඊළඟට අපි void loop එක හදාගමු. මේකෙදි integer type එකෙන් variable එකක් හදාගෙන LDR එකේ value එක ඒකට assign කරගන්න ඕනේ. මම ඒක LDR value කියලා හදාගන්නවා. ඊළඟට මම මේ LDR value එක serial monitor එකේ print කරගන්න කෝඩ් එක ලියා ගන්නවා.
හරි. ඊට පස්සේ if එකක් දාලා condition එකට මම ලියනවා LDR value එක 350ට වඩා අඩු නම් අපි bulb කියලා දාගත්ත pin එක high වෙන්න කියලා. මේ LDR value එක අපිට අවශ්‍ය ප්‍රමාණයට සකස් කරගන්න පුළුවන්. හරි. ඊළඟට මම else එකක් දාලා ලියා ගන්නවා අපි bulb කියලා දාගත්ත pin එක low වෙන්න කියලා. හරි. දැන් අපි කෝඩ් එක රන් කරලා බලමු. මම serial monitor එකත් on කරගන්නවා. මේ LDR එක උඩ ක්ලික් කරලා ආලෝක තීව්‍රතාවය වෙනස් කරගන්න පුළුවන්. අපි ඒක වෙනස් කරලා බලමු. LDR එකට වැටෙන ආලෝක තීව්‍රතාව 350ට වඩා අඩු වෙනකොට අපිට පේනවා බල්බ් එක on වෙනවා. ඒ වගේම ආලෝක තීව්‍රතාව 350ට වඩා වැඩි වෙනකොට අපිට පේනවා බල්බ් එක off වෙනවා. මේ විදිහට අපිට පුළුවන් LDR එකක් භාවිත කරලා automatic light system එකක් නිර්මාණය කරගන්න. Arduino භාවිත කරලා තවත් අලුත් circuit එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු.